පුංචි පුතේ ලොකු පුතේ මේ අපේ දංගහ ගාව කෑල්ල පුතේ. හොඳේ. මේ දංගහ ගාව කෑල්ල පේනවද මන් දන්නේ නෑ. මේ දංගහ ගාව කෑල්ල තමා. අර ලුණුපන් කැටේ කෑල්ල. මේ දංගහ ගාව කෑල්ල තමා පුතේ. මේ අපේ වෙල මැද්දේ ඉඳන් තමා ගන්නෙ. ඔය පේනවද මන් දන්නේ නෑ. ඔය තියෙන දංගහ. ඕක තමා දංගහ. දංගහ මේ අයිනේ මැද්දේ ඉඳලා ගන්නෙ. මේ රවුමම ගත්ත දැන් ඔන්න. හොඳේ රවුමම ගත්තා. ඔය වෙල මැද්දේ ඉඳන් ගන්නෙ. දංගහට මෙහා පැත්තේ නියරේ ඉඳන් තමා ගන්නේ. ඔය තියෙන දංගහ දම්පන්දුර මතකද මන්ද? ඔයගොල්ලෝ රීටු කරලා බැලුවේ හැකි. දම්පන්දුර ඔහොම අරගෙන තමා ඔය තියෙන්නේ. ඔහොම අපේ ගුවන් සෙට් එක. හොඳේ ඔන්න රත්රන් ලොකු පුතාටයි පුංචි පුතාටයි ඔවුන් එවනවා. ඔවුන් රවුමම ගත්තා. හොඳේ මේ ලුණුපන් කැටේ හරිය. ඕක මේ ඔන්න ඔහොම ඇවිල්ලා ඔන්න දැන් මේ සොලියලාගේ හරිය. ඔහොම ඔය තියෙන්නේ මේ අපේ දංගහ මැද වෙල් කෑල්ල. එතන ඉඳන් තමයි මේ ගන්නෙ. හොඳේ. ගුවන් දේව පිහිටෙන් තියෙන මේ තියෙන දංගහ. ඕක හොඳේ. හරි එහෙනම් රත්තරන් ලොකු පුතාටයි පුංචි පුතාටයි දුවටයි මේ වීඩියෝ කෝල් එකත් එවන්නම් දංගහ ගාව වෙල් කෑල්ල. හොඳේ. හරි එහෙනම් මං තියනවා රත්තරන් ලොකු පුතාටයි පුංචි පුතාටයි දුවටයි බුදු සරණයි දෙවියන්ගේ පිහිටයි.